Guys, අද මම ෆූඩි ෆියස්ටා එකෙන් ස්නැක් පැක් එකක් රිවිව් කරන්න ගෙනල්ලා තියෙනවා. මේකේ තියෙනවා කට්ලට්ස්, පැටිස්, රෝල්ස්, හොට් ඩොග්ස්, ඒ වගේම රසම රස චොක්ලට් මිල්ක් ෂේක් එකකුත් තියෙනවා. හරි, ඉතින් එහෙනම් දැන් මේ එක එක ෆුඩ් අයිටම්ස් ටික ටේස්ට් කරලා බලමු. මුලින්ම මම කැමති රෝල් එකක් ටෙස්ට් කරන්න. ඔව්, ඒක නම් නියමයි. හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. ඒ වගේම නියම ස්පයිසි ගතියට තියෙනවා. හරි, මම ඊළඟට පැටිස් එකක් try කරලා බලන්න යන්නේ. මේ පැටිස් එක නම් ගොඩක් සොෆ්ට් එකට තියෙනවා. නියම ගානට ස්පයිසි විදියට තියෙනවා. මම පැටිස් එකට 9 point rate කරන්න කැමතියි. මම මේකට තමයි මෙච්චර වෙලා ආසාවෙන් බලන් හිටියේ හොට් ඩොග් එකක් ටේස්ට් කරන්න. මේ ෆූඩි ෆියස්ටා හොට් ඩොග් එක නම next level. Hot dog lover කෙනෙක් විදියට මම මේකට 10න් 10ක රේටිං එකක් දෙන්න කැමතියි. හරි, එහෙනම් ෆුඩ් රිවිව් එකක් එන්ඩ් කරන්න තියෙන්නේ මේ චොක්ලට් මිල්ක් ෂේක් එකත් එක්ක. අපි මේකේ රහ බලමු කොහොමද කියලා. ගොඩක් ක්‍රීමි තික් ගතියට තියෙනවා. චොක්ලට් මිල්ක් ෂේක් එකටත් 10න් 9ක රේටිං එකක් දෙන්න පුළුවන්. මට නම් කියන්න තියෙනවා මිල්ක් ෂේක් වලට කැමති නම් මේ චොක්ලට් මිල්ක් ෂේක් එක නම් මිස් කරගන්න එපා. හරි. ඉතින් මේ ෆූඩි ෆියස්ටා ස්නැක් පැක් එක ඕවරෝල් ගත්තාම ගොඩක් ටේස්ටි, එන්ජොයි කරන්න පුළුවන් වයිබ් එකක් තියෙනවා. මේ ස්නැක් පැක් එක රුපියල් 1000ක් වෙනවා. ඒත් ෆූඩි ෆියස්ටා ලවර් කෙනෙක් විදියට ඔයාට මේ මුළු පැක් එකම රුපියල් 750කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ චොක්ලට් මිල්ක් ෂේක් එක රුපියල් 800ක් වෙනවා. ඒකත් ඔයාලට රුපියල් 600ක ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ ෆූඩි ෆියස්ටා ස්නැක් පැක් එක try කරන්න කැමති නම් දැන්ම ෆූඩි ෆියස්ටා වෙබ්සයිට් එකට ගිහින් ඕඩර් කරන්න. ඔහෙම නැත්නම් මේ පහළ තියෙන WhatsApp number එකට කතා කරන්න..